අදත් ආවා ද ලංකා ස්පෙෂල් චැනල් වල සුපිරි සුපිරි ඇඩ්වෙන්චර් වීඩියෝ එක කරන් ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක වෙන්නේ සුපිරි සුපිරි වීඩියෝ එකක්. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා අපි යන් එන වීඩියෝ එකට. ඉතින් යාළුවනේ දැන් මේක අපි යාළුවනේ බැලුන් එහෙම දීලා තියෙනවා මේකට. මේකේ බැලුන් ගහ ගන්න තියෙන්නේ. ඉතින් මේක වෙන්නේ අපි යාළුවනේ ඇඳුමේ කොළයක් අල්ලලා තියෙනවා. ඉතින් යාළුවනේ අනිත් පිළි දෙකක් තියෙන්නේ. අපි යාළුවන්ට තියෙන එක පිළි අනිත් පිළි ගහලා එයාලා තියෙන කොළ දෙකක් අල්ලලා තියෙනවා. ඒ කොළ එකක් හරි වැට්ටුව ඒ ටීම් එක කට්ටිය මේ ඒ ඇඳුමේ කොළේ වැන්න එක අවුට් වෙනවා. ඒ වගේම කොහොම හරි තියෙන්නේ කොහොම බේරිලා මේ මං එයාලා දීලා තියෙනවා පොල් කටු ටිකක්. ඒ පොල් කටු ටික මේ තව එකක් විතර උස්සර හදලා තව එයාලා කොඩි දෙකක් දෙනවා. කොඩි දෙක එයාලට තියෙන රවුමක් තියෙන රවුම ඇතුලෙන් තියලා වින් කරන්නයි තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක වෙන්නේ සහ ඉතුරු දේවල් ටික. ඉතින් යාළුවනේ ඔයාලා පේනවා ඇති මේ තියෙන්නේ බැලුම් බෝල් අපි ටීම් එකට දෙන බේසන් දෙක. ඉතින් යාළුවනේ මේ බැලුම් බෝල් 14 14 තමයි දෙන්නේ. යාළුවනේ ඉතින් මේ තියෙන යාළුවනේ දෙන කොඩිය මේ එක ටීම් එකේ කොඩිය. මේ අනිත් ටීම් එකේ කොඩිය. ඉතින් යාළුවනේ ඔයාලට පේනවද දන්නේ නෑ. ආ ඔව් දැන් ටිකක් පේනව නේද? මේ නම් අපේ නාදික ටීම් එක. ඉතින් යාළුවනේ යාළුවලා තියෙනවා. මේ යාළුවනේ මේ තියෙන අපේ සනුපගේ ටීම් එක. අපේ ටුමියත් ඇවිල්ලා ඉන්නවා. ඉතින් අපි ටීම් එකේ බලමු මොකක් වෙයිද කියලා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මේ දැන් වැස්සා වැස්සත් පොඩි ගණන් ගන්න නෑ. ඉතින් යාළුවනේ අපේ සෙට් එක රෙඩි වෙනවා නේ. ඔය කොඩිය පස්සේ ගන්න තියෙන්නේ. අපේ සදෙව්ත් ඉන්නවා. අනිත් ටීම් එකත් ඉන්නවා. ඉතින් අපි යන් වීඩියෝ එකට. දැන් මෙයාලා තරක පටන් ගන්න යන්නේ. දැන් මට කමාන්ඩ් දෙන්න ඉඳලා තියෙන්නේ. අපි බලමු මේක මොකක් වෙයිද කියලා. ඔයාලා ලෑස්තිද? ලෑස්ති. ලෑස්තිද? ලෑස්තිද? ලෑස්ති. රෙඩි. ඔන්න 1යි 2යි 2යි 3යි. ඔය ගත්තා බේසම ගත්තා. අපේ කැමරාමන් හදත් යනවා. ඔව් බලේ බලේ එල්ල කරා. බා. අයියා අයියා. ගහන්න එපා. ඔයාලා වටේ යදුවන්න පුළුවන්. අයියෝ. බැලුම් වලින් උර දන්නවනේ. අඩේ ගහන්න එපා බං කියන දේ අපි ආව්. අඩේ පුලේ ගහන්න එපා බං. තේරුම් ගන්න. ගහන්න එපා කියනවා. ගහන්න එපා විශ්ව. ඒ මං ගාව එකක් නෑ. ඒක තමයි කිව්වේ ගහන්න එපා කියලා. Oh yeah. ඔය නාජි දෙයක් කෑවා. බැලුම් වලින් උර දන්නවනේ. ඔව්. මම හරි බලමු කයිද කියලා කයිද කියලා ආ ඒක කෑවා කෑවා. ආ ඒ නිවිෂය කෑවා. සයිදු නග බලන්න හරි. මේ වාල් මේ වාල් අද හනුමගේ ටීමේ අන්තිම බැලුම් බෝලේ. අර අන්තිම බැලුම් බෝල අතේ තියෙන්නේ. ඉතින් ඇස් දෙක තද ඉවර කරලා ඉන්න. මෙතනම අර මං ඔයාලට දුවයි කියලා. මෙයා නෑ පොල් කඩ කුරුල්ල තාම මෙහෙම මෙතනලා තියෙනවා. කවුරු පොල් කඩ කුරුල්ල හදලා නෑ තාම. බලමු මොකද වෙයි කියලා. ඔව් I don't know. Oh yeah. ඒ හදපන් හදපන් ඇවිල්ලා. ආ අපි හැදුවා. අපි හැදුවා. අපි හැදුවා. බලන්න ඉස්සෙල්ලා හැදුවේ. මොකක්ද ඉස්සෙල්ලා? බලමු මොන ඉවරලා හදන්නේ කියලා. ආ ඔව්. ඔව් ඔව්. හරි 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 හරි. බලමු ඉවර වෙන්න ඕනේ. නෑ, ඉස්සෙල්ලා හැදුවේ. මොකක්ද ඉස්සෙල්ලා? බලමු මොන ඉවරලා හදන්නේ කියලා. බැලුම් බෝල ඉවර වෙන්න ඕනේ නෑ කිව්වා. හරි හරි. අපි දැන් බලමු මේ ඉරලා තියෙන තත්ත්වය. ඉරලා තියෙන තත්ත්වය. ඔයාලා පෙන්නන්න. මගේ නෑ එකක්. කොන්ද පෙන්නන්න. මං එකක් හැදුවේ. ඈ නාජිත් අවුලක් නෑ. ගහලා කෑවා. මං එකක්වත් හැදුන්නේ නෑ. නෑ තාට ඔළුවට එකක් අල්ලන්නේ නෑ. කවුද වැඩියෙන් කෑවේ? ආන් අර අරු කාලා. එකක්වත් කෑවේ නෑ. ආ කොහොමද කෑවේ නෑ. විශ්වගේ විශ්වගේ මේ දැන් ඉතින් දැන් මෙයාලා විතර හරි කෑ ඉරුන්නේ නෑ මේ මුගේ ඉරිලා. කී කෑවට ගැලවුන්නේ නෑ එහෙම. නෑ මුගේ ගිරලා ගිහිල්ලා. විශ්ව ගිරිලා. මේ බෙහෙත් ඉල්ල මේ. මගේ එකක්වත් හැදුන්නේ නෑ. හරි. ඉරිලා ටික. ඉතින් යාළුවනේ නෑ මගේ. මෙයාලා ඉතා අමාරු තීරණයේ තත්ත්වෙ ඉන්නේ. Emotional damage. මුත් නෑ අපේ අපේ මේ මුගේ තැමිලා මේ මේ දැන් ඉතින් දැන් මෙයාලා විතර කැවිලා නෑ. නෑ මේ මුගේ ඉරිලා. කී කෑවට ගැලවුන්නේ නෑ එහෙම. නෑ මුගේ ගිරලා ගිහිල්ලා. විශ්ව ගිරිලා. මේ බෙහෙත් ඉල්ල මේ. මගේ එකක්වත් හැදුන්නේ නෑ. මුගෙත් ඉරිලා ටික. මුගෙත් ඉරිලා. නෑ මගේ. අර මුගෙත් ඉරිලා. මගේ කිව්වා වගේම. ආ. මෙහෙමත් මෙහෙම අද ඔව් මම බැලුම් බෝල හදන්න ඉවර ඔව් හරි හරි අපේ කාටද වැදුනේ බැලුම් බෝල? බැලුම් බෝල කී දෙනෙක් වැදුනාද? ආ. සනුබ්ලඩ් ටීම් එකේ. ආ මේගොල්ලෝ මුන්ට කීයක් වැදුනාද? බැලුම් බෝල අර අරයට වැදුනා. විශ්වාස කරන්නේ මූණේ වැදුනේ වතුර ටික මුමුරලා ඇවිල්ලා ටක් ගියා. මට යන්න ආ හරි මුන් දෙකක් වැදලා තියෙන්නේ. එහෙනම් අපිනේ දිනුවේ. ඔව් එතකොට ජයග්‍රහණය ගන්නේ සනුබගේ කණ්ඩායම. Congratulations. යේ! ඔව් ඔව් දැනට කරපු වීඩියෝ වලින් සනුබගේ ටීම් එක පළවෙනි පාර ජයග්‍රහණය කරා. ඈ කො දෙවෙනි පාර? දෙවෙනි පාර කොයිද? පළවෙනි පාර. ගිය පාර එකේ කෑම කාලා අපිනේ. මොන කෑමද? ඔව් වැරදි. උඹ හිටියේ නෑනේ. ඒ මං කෑවේ. මූ ඉන්නේ අපේ නේ. නෑ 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 ඒක ගණන් ගන්න බෑ. උඹලා ඉන්නවනේ ඒක මේ පොඩි තැනක. ඔව් යාළුවනේ දැන් මේකේ නාජි පෙරදුනා. ඉතින් මොකද ඔයාලා කියන්නේ තියෙන්නේ? අවුලක් නැද්ද? අවුලක් නෑ. දෙයක් දින්න තුනක් දින්නනේ. ඉතින් ආ, තුනක් ඔයා තුනක් කොහෙද? දෙකයි. ඔයාට මොකද කියන්නේ? උඹලා එකයි උඹලා එකයි. මොකද වෙන්නේ? ඇත්තටම සතුටුයි මුන් හෙන මූල. ඒක තමයි මට. උඹලා මෝඩ. උඹලා කලින් හැදුවා. ඔව්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ මෙහෙම ඉවර වෙනවා. ඉතින් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකක හමු වෙමු. අපේ චැනල් එක දිගටම සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න කමෙන්ට් කරන්න. එහෙනම් අපි අලුතින් හමු වෙමු. එහෙනම් මේ ද ලංකා ස්ක්වයර්. අනේ ගෝත. එපා එපා පොල් කට්ටේ මොන කකුලක්ද? යකා මන්නේ නෑ මේ. අතිය. Tan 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 tan.